පුරවරට තමයි යන්නේ. අද නාන්න තමයි තවත් පේනවා. සංචාරක පුරවරේ මිරිස්ස නගරේ තමයි අපි මේ ඇවිදින්න යන්නේ. අපි දැන් මේ ඉදිරියට ඇදෙනවා මේ බීච් එක පැත්තට නාන්න යන්නේ. මට පේනවා ඇති. ඔබට දැන් ඉදිරියට දිස්සනවා. ඉදිරියට ඇදෙනවා. කන්දෙසින් පැමිණි සංචාරක ජනතාව. ඉස්සරහට බලමු මොකද වෙන්නේ කියලා. ඇවිදින්න යනවා මාර දුකක් විදිහට නාන්න යන්නේ. බලමු. බලමු අපි නාලා. අපි දැන් සියල්ල නාන්න සූදානම්. අපි හැමෝටම දැන් සැරසෙලා ඉන්නේ. දැන් අපි තව ටික වෙලාවකින් අපිට බලා ගන්න පුළුවන් මේ අපි වෙරළ තීරයට පිවිසෙනවා. සිංහලෙන් කිව්වොත් වෙරළ තීරයට පිවිසෙනවා. හන්දරට යන්නේ. හරි දැන් අපි මේ වෙරළ තීරයට පිවිසෙනවා. ඉතාමත් නෑමට ඉතාමත් සුදුසු ස්ථානයකට තමයි අපි යන්නේ. ශ්‍රී ලංකාව මිරිස්ස. ශ්‍රී ලංකාව මිරිස්ස. ශ්‍රී ලංකා මිරිස්ස වෙරළ තීරයට පිවිසෙනවා. මට මෙයාට සුන්දර වෙරළ තීරේ. දැන් ඉන්නේ පොල්හෙන බීච් එකේ තමයි දැන් අපි ඇවිල්ලා ඉන්නේ. අපි කලින් හිටියේ මිරිස්ස බීච් එකේ. දැන් අපි පොල්හෙන බීච් එකේ. කට්ටියට පේන ඇති වැඩි එච්චරම මේ රළ මෙතෙන්ට එන්නේ නැහැ. ඒත් නාන්න සුදුසු පරිසරයක් තමයි මේ බීච් එකේ.
මත්තල රාජපක්ෂ ගුවන්තොටුපළේ තමයි අපි ඉන්නේ. දැන් ඔබට පේන ඇති මේ අපි ඇතුළට ඇවිල්ලා ඉන්න අතරම ගුවන්තොටුපළ ඇතුළේ තමයි ඉන්නේ. දැන් අපි යනවා මේ මගී පර්යන්තය හරහා අපි යනවා දැන් මේ ෆයිට් තියෙන මේ බලන්න තමයි අපි යන්නේ. දැන් අපි මගේ ඇවිල්ලා ඉන්න කට්ටිය සෑහෙන කට්ටිය සෑහෙන මගේ පිරිසක් ඉන්නවා.